වට්ටක්ක කියන්නේ අපේ සිරුරට ඉක්මනින් ශක්තිය ලබා දෙන ආහාරයක්. නමුත් අපේ ගෙවල් වල ආහාර උයද්දී අපි ප්‍රයෝජනයට ගන්නේ වට්ටක්ක කෑලි විතරයි. වට්ටක්ක ඇට ටික අපි අයින් කරනවා. නමුත් ඔබ දන්නවද වට්ටක්ක ඇට වලින් ශරීරයට ලැබෙන ප්‍රයෝජන? ඊළඟ දවසේ වට්ටක්ක උයනකොට ඇට ටික වෙනම අයින් කරගෙන හොඳට හෝදලා වේලලා අරන් තියාගන්න. මේක ඔයාලට දිනපතා ආහාරයට ගන්න පුළුවන්. හරියට රටකටු කනවා වගේ. මොකද වට්ටක්ක ඇට වලින් එන්නේ කන්න හිතෙන කිරි රහක්. ඔබට රැට නිින්ද යන්නේ නැත්තම් රාත්‍රියේ නිින්දට යන්න කලින් වට්ටක්ක ඇට කීපයක් කෑමට ගන්න. වට්ටක්ක ඇටවල තියෙන ඇමයිනෝ අම්ලය ඔයාට උදව් වෙනවා සුව නිින්දක් ලබා ගන්න. ආතරයිටිස් වගේ ලෙඩවලට ඔබ ගන්න බෙහෙත් වලට අතුරු ආබාධ ඇති වෙන්න ඉඩ තියෙනවා. නමුත් වට්ටක්ක ඇට ආහාරයට ගත්තම ඒ කිසිම අතුරු ආබාධයක් නෑ. වට්ටක්ක ඇටවලට පුළුවන් ඔබේ සිරුරේ සීනි මට්ටම හැමදාම සමාන මට්ටමක තියාගන්න. ඒ වගේම බර අඩු කරන්නත් පුළුවන්. වට්ටක්ක ඇටවල තියෙන මැග්නීසියම් වලින් අධික රුධිර පීඩනය පාලනය කරලා හදවත් අකර්මණ්‍ය වීම වගේම ආඝාතය වැනි තත්ත්වයන්ගෙන් ඔබව ආරක්ෂා කරනවා. තවත් වට්ටක්ක ඇටවලට පුළුවන් ඔබේ රුධිරයේ අඩංගු අහිතකර කොලෙස්ටරෝල් අඩු.